ගොඩාක් දවස් ඉඳලා චිත්‍රපටියට එන්න කියලා ආරාධනා කරලා තිබුණා. එන්න විදියක් තිබුණේ නැහැ. මේ දවස්වල රාත්‍ර වැඩි නිසා ආරක්ෂාවක් කරගන්න වෙලා තියෙන්නේ. හොඳ. මට වැඩි වෙලාවක් නැහැ. ඉක්මනට මාව අඳින්නකෝ. හැබැයි ලස්සනට අඳින්න ඕනේ. තේරුණාද? හරි. එහෙනම් අපි බලු රාලව අඳින්න පටන් ගමු. මුලින්ම එයාගේ දල සැකිල්ල ඇඳලා ඊට පස්සේ තව ටිකක් ඒක විස්තර කරලා අඳගමු. හරි. දැන් කළු පෑනකින් එයාගේ අවුට්ලයින් එක ඇඳ ගන්න තමයි තියෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ටත් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් එයාලටත් ෂෙයා කරන්න. හොඳේ. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒකම ඒ ළඟ තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි මේ වගේ අනිත් වීඩියෝත් ඉක්මනින්ම ඔයාලට ලැබෙන්නේ. අවුට්ලයින් ටික ඇඳ ගන්න ගමන් අපි බලුරාලත් එක්ක පොඩි විස්තර ටිකක් කතා කරමු. ඉතින් බලුරාල මොකෝ නිකන් අප්සෙට් එකේ වගේ ඉන්නේ. අප්සෙට් නැතාලෝ මිනිස්සු කරන තරමක් වැරදි වැඩ කරලා අන්තිමට කියන්නේ ඒවා බලු වැඩ කියලා. ඒ බලෝ කවදාවත් ඒ වගේ නරක වැඩ කරන්නේ නැහැ. ඒවා ඔක්කොම මිනිස් වැඩ. ඒ වුණාට කියන්නේ බලු වැඩ කියලා. ඉතින් බලුරාල බලාගෙන ගියාම මිනිස් වැඩ තමයි නරකනේ. ඒකනේ කියන්නේ. හරිනම් මිනිස්සු අපෙන් හොඳ වැඩ ඉගෙන ගන්නවා. බලන්න අපි සාමයට කොච්චර කිරිකුත් කොච්චර ගල් කරනවා. සමහර මිනිස්සු ඒවා කෑවිලා. හරිනම් මිනිස්සු අපේ බලු වැඩ ඉගෙනගෙන හැදෙන්න. හොඳයි. බලුරාලගේ අවුට්ලයින් ටික ඇඳලා ඉවරයිනේ. දැන් මෙයාව පරිස්සමට මකා ගමු. හරි. දැන් එහෙනම් අපි මේව ලස්සනට පාට කරමු. මුලින්ම එයාගේ නහයයි ඇසුයි කළු පාටින් පාට කරගමු. ඒකම එයාගේ කරපටියත් කළු පාටින්ම පාට කරගමු. එයාගේ කනේ ඇතුළ රෝස පාටින් පාට කරගමු. දිව රතු පාටින් පාට කරනවා. ඊට පස්සේ එයාගේ ශරීරය දුඹුරු පාටින් පාට කරගමු.
හොඳයි. අපි දැන් මෙයාව ලස්සනට ඇඳනේ. මෙයාගේ විවිධ ඉරියව් කීපයක් ඉදිරි වීඩියෝ වලින් අඳින්න පුරුදු වෙමු. ඔයාලා කැමති නේද? හොඳයි. එහෙනම් මම දැන් යන්න ඕනේ. මට රාජකාරී වැඩ බොහොමයි. එහෙනම් මම යනවා. බොහොම ස්තුතියි. එයා ගියා නෙමෙයි දිව්වා. ඔය මාළුකෝට කිව්වට අපි නම් ආලා තින්නේ බල්ලට ඇති වැඩකුත් නෑ, ඉවින් ගමනකුත් නෑ කියලා. ඒකෙන් කවන්නේ. ඔයාලා මේ බලුරාලා ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නකෝ. එහෙනම් මාත් යනවා. බායි.